හෙලෝ මගේ රත්තරන් යාළුවේ. මෙහෙමයි මචං උනේ. හරිද? උඹලට ඇත්තම කීවොත් අද අපි ගියා CS එකට. හරිද? CS එකට ගිහිල්ලා එහා පැත්තේ එකේ කොහොම හරි අපිට ඉමෝට් දාලා කොහොම ඩිංගි ටිකයක් ගියා. ඔහොම ගිහිල්ලා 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 මේ දැන් පැත්තේ උඹට පේනවනේ ඔය කීවෙනියද අවසාන ඔය ෆිස්ට් එකක් අතේ දාන් ඉන්නේ. හොරයා තමයි ඩයල් එක. හරිද? වයසත් නෑ මං හිතන්නේ 5 වසරේ නැත්තම් 6 වසරේ. ඔය වගේ වයසට කොල්ලෙක්. හරිද? මේ කොහොම හරි කස්ටම් එකක් ඉල්ලුවා. ඔහොම ඉල්ලලා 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 ඊට පස්සේ ගැහුවා. ගහලා ටික වෙලාවකින් හොරයා එක එක ඒවා කියාගෙන ආවා. හරිද? කස්ටම් එක වීඩියෝ එක තියෙනවා රැඳිලා ඉන්න. මේ ඔයාලට අඩුවට ඩයමන්ඩ් ටොප් අප් කරගන්න ඕන නම් ඔය කොහෙන් හරි මගේ නම්බරයක් වැටෙයි. ඒකට මැසේජ් එකක් දාන්න. ඊට පස්සේ මේ ඔහොමම කතා කර කර ඉඳලා කොහොමද කස්ටම් එකක් ඉල්ලුවා. අපි ගැහුවා. ගහද්දි පොරයා නෙමෙයි ගහලා තියෙන්නේ. හරිද? ගෙදර කාට හරි දීලා අයියා කෙනෙක් ඉන්නවා කිව්වා. හරිද? මේ අයියාට දීලා තමයි මේ කස්ටම් එක ගහලා තියෙන්නේ. අපිට කිව්වේ ඌ ගැහුවා කියලා. ඊට පස්සේ පචේ එළි වුණා. උගේ කටහඬ දාන්න හරි නෑනේ. මොන නමුත් කොල්ලෙක්නේ. ලංකාවේනේ. ඒ හින්දා දැම්මේ නෑ. හරිද? මොකද මම කස්ටම් එක ගත්ත ඩේටා මේ ඩේටාලු. චාර්ජ් තිබ්බෙත් නෑ. කොහොම හරි පොරේලා දෙන්න හීල් කර කර ගහලා ඒකේ වෙලෙන් මිරිකලා ඔහොම ඔහොම එන සීන් ගොඩක් ගිහින් තියෙනවා. කස්ටම් එක බලන්නකෝ, උන් බලන්නකෝ ඈ. ඔතන ඉඳන් මේ කොහොම හරි බලන්නකෝ මේ අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එච්චරයි ඉල්ලන්නේ. මේ කොහොම හරි බලන්නකෝ උන් ඈ. පොරයා කොහොම හරි පොරයා අයින් වුණා. ග්‍රූප් එකෙනුත් අයින් වුණා කස්ටම් එක කාලා. ඔතන කියන ඒවා මේකේ දැම්මොත් මට මේ YouTube ආයතනයෙන් ඇවිල්ලා ගහනවා. ඌ එච්චරටම ලොරි ටෝක් එකක් දීලා ගියේ. හරි හරි වීඩියෝ එක බලන්නකෝ ඈ. එහෙනම් බොයිස් අදට ගිහින් එන්නම්. වීඩියෝ එක බලලා අනේ අපි යන් වීඩියෝ එකට. යන්නේ නෑ, යන්නේ නෑ. යන්නේ නෑ විශ්වද බං. යන්නේ නෑ, අපි යන් වීඩියෝ එකට. වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු ඉතුරු ටික. මෙතන ගායිස් මුල ඉඳන්ම නම් ගන්න බැරි වුණා. ඒ වුණාට මෙතන මේ අවුලක් නෑ. මුල ටිකත් කොහොමත් අපි මැච් හතරක් ගහලා තියෙන්නේ. මේ රෙකෝඩ් එක හදාගන්න ගියාට පස්සේ මේ මුල ටික ගන්න බැරි වුණා. මොකද කිව්වොත් ඔතන මෙයා වුණා මේ පොඩ්ඩක් මෙයා වුණා. ඔය මේ මම මේ වීඩියෝ එක හදන්න යන අතරේ මේ මට ගහලා කොහොම හරි බෝල් වටයක් දාගෙන හිටියේ. බෝල් වටේ කඩලා ඔතන මොකද්ද කරලා මට ගහලා. දැන් ඉතින් වීඩියෝ එක බලන්න අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න. ඔතන මේ කොහොම හරි ඌ කනවා, කනවා, කනවා. ඌ කනවද කොහොමද? ඔව්. එක් එක්ට හරි ගහනවා මම බලමු. වීඩියෝ එක බලමු, වීඩියෝ එක බලමු. බැක්ග්‍රවුන්ඩ් එකේ සද්ද ඇහි වොයිස් ගණන් ගන්න එපා පොඩ්ඩක්. ෆෑන් එක දාලා තියෙන්නේ. මගේ කටහඬ පොඩ්ඩක් අවුල්. මේ දවස්වල හෙම්රිස් වහිනවා මීටර් 100 ගානට යට වෙලා මෙහි ගොඩක් නෑ. එතනින් මං හිතන්නේ කනවා ඩයල් එක. ඔව් නේ කනවා. ඔව් බොයිස්. ඔතන ගහලා මේ කොහොම හරි නිකි කියලා දානවා, ඉමෝට් දානවා. ආ දැන් ඉඳන් ගහනවා. කොහොම හරි බොයිස් ඔය මේ මැච් එකේ බලන්න ෂොට් එකක් අදිනවා රේනිමියා එක්ක තරු පේන්න. පොඩ්ඩක් බලන්න ඔතන. ඔතන ඔහොම දුවගෙන යනවා හරිද? දුවගෙන යද්දි අර එනිමි බෝල් වටයක් ගහලා පිටිපස්සෙන් කොහොම හරි ගහන්න ආවේ. මේ ඊට පස්සේ මේ ඔය එනිමියා ගහන්න උඩ පනිද්දිම මට කොහොම හරි කණා ෂොට් එකක් දුවගෙන වැදුනා. ඔය උඩ තියෙද්දිම වැදුනේ. උන් බලන්නකෝ ඈ. උන් ඈ. ඔය ඉස්සරහ උන් බලන්න. ගණන් ගන්න එපා බොයිස්. PC එක, PC එකෙන් නෙමෙයි වීඩියෝ කරන්නේ. මේ ඔව්, උන් බලන්න උන් ඈ. ඔව්, ඔව්, දැක්කනේ? අඩු විතර ෂොට් එක. අම්මෝ. ඔය අනිත් එනිමියාට උන් බලන්න. අත ළඟ වදිනවා ෂොට් එකක්. ඌ කොහෙද ඉන්නේ කියලා හොයාගන්න බැහැ. ඔය පොර තමයි මේ ඩෙසර්ට් එකක් අරන් ගිහිල්ලා දුර අදිනවා. දුර ඇදලා ඇදලා ඒ වුණාට කමක් නෑ. මැච් එක ගියම උන් බලන්නේ නෑ, උන් ෂොට් එක බලන්නේ. උන් නෑ. කොහොම බොයිස්? අම්බෝ අත ළඟ වැදුනා. කොහොමද වුමන්? හරි හරි ඔය වැඩ නෑ. ඔව් මේ මැච් එකේ උන් බලන්න. ඔය මැච් එකේ මේ අර මං පෙන්නුවේ අර බෝල් වලට ගහන හිටපු එනිමියා මේ අනිත් මගේ පැත්තේ අර ගේමින් විදු කියන්නේ. ගේමින් විදු කියන්නේ ඇත්ත විදු නෙමෙයි ඈ. Fake fake. මේ ඒ ඌට AK එකෙන් හරි MP5 එකෙන් MP5 එකට මේ චිප් දාලා ඒකෙන් ගහනවා ඌට. ඊට පස්සේ ඒක මට කීවා මං මයික් ඔන් කරලා මොකක් හරි කියන්න යද්දි මේ මට බෝල් එකක්වත් ගහගන්න බැරි වුණා. ඊට පස්සේ අර ඌ මට මේ අර අලුතෙන් ආව එකේ මේ වන් ටැප් ගන් එක අර එක බුලට් එකක් විතරක් වදින ෂොටියා. ඒකෙන් මට ගැහුවා. ගහලත් මේ ඌ මට ඉමෝට් දැම්මා. අර රෝස මල දාලා. ඒක දාලා මේවා කළා. පොරයා දන්නේ නෑ මං වීඩියෝ එකක් හදනවා කියලා. මේ වීඩියෝ එක හදනවා කිව්වනම් පොරයා ඉමෝට් දාන්න ඔය මොකද කරන්න? ප්‍රෑන්ක් එකක් කරන්න හිතාගෙන ආපු මැච් එකකුත් නෙමෙයි මේක. CS එකට ගියා. CS එක කොහොම හරි ඔහොම ගහලා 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 දැක්කනේ. ඒකේ එකෙන් මිරිකුවා. ඔව් ඒකේ එකෙන් මිරිකුවා. ඔව් ඔතන ඌ මේ අපේ පැත්තේ හිටපු එක මයික් ඔන් කරලා මට මොකක් හරි කිව්වා. මං ඒක අහන්න ගිහිල්ලා මේ කොහොම හරි අරුගෙන් එකේ ෂොටින් කෑවා. උන් ඔතන කන්නේ උන් බන්න. උන් ඔතන උන් බෝල් එක වදින්න නැතුව යනවා. අර මයික් ඔන් කරලා. මට කරගන්න දෙයක් නැති වුණා එතන. අපරාධේ. ඔහොම නෙමෙයි ලෝල් දදා ගැහුවේ මට. ඔව් MP5 එක මේ ගහපු එක. ඔතනත් උන් බලන්න කොතන වෙන දේ ඈ. ඔතනත් මට ඉතින් ඒ නිමියව මරන්න කාලා වලල්ලා කරන්න පුළුවන් සේරම කරන්න හිතුණා. අඩුම තරමේ කස්ටම් එකක්වත් ගහන්න දන්නේ නෑ. එකෙක් එනවා රූල් වලට අනිත් එක එකක්වත් ගහන්න දන්නේ නෑ. උගේ නම තිබ්බේ නම් මොකද්ද? පයන්නෙන් පටන් අරන් යයන්නෙන් ඉවර වෙන එක. ඔවා කියන්න බෑ. මොහොම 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 ගිහිල්ලා ඔම් බලන්න. ඔතන යනවා රෂ් එකට එකෙක් මේ මට කරගන්න දෙන්න මම ඔය ජනේලෙන් පැනලා යනවා. ජනේලෙන් පැනලා යද්දි ඔහොම එළියට ගියා. එළියට ගිහිල්ලා අරුන් දෙන්න මාතන. මේ එකෙක් විතරක් මේ උඩට නැගලා ඒකේ ඒකුත් අරගෙන ඔම් බලන්න. ඔතන මං කොහෙන්ද ගහන්නේ කියලා හොයාගන්න බැරුව මේ ඔව් ඔව් උන් වහලේ උඩින් ගහන. මං ඔතෙන්ට වෝල් එකක් දාලා ඇතුළට යන්න හදද්දි ඒකේ එකෙන් ගැහුවා බොම්බට. උන් බලන්න ඔතන. ඔතන මේ කොහොම හරි මේ මූ එක්කෙක්ට කොහොම හරි ගහනවා. ගහද්දි මේ වෝල් එකට දාලා හීල් කරනවා. උන් බලන්න. ඔතන වෝල් එකට දාලා හීල් කරනවා. උන් බලන්න. ඔය ඊට පස්සේ මේ අර ඌ MP AK එකෙන් ඩැමේජ් කරා මූට. මේ ගේමින් විදු කියන්නේ ඌට ඩැමේජ් කරා කොහොම හරි. ඔව්. බොයිස් ටොප් අප් කරගන්න ඕන සෙට් එක ඔය කොහෙන් හරි නම්බරයක් එකට ඒකට මැසේජ් එකක් දාන්න WhatsApp message එකක්. මගෙන් මට ටොප් අප් කරගන්න කියන්නෙත් නෑ. ඉතින් ඔය අවුලක් නෑ ඉතින්. කැමති, මේ සෙට් වෙනවා නම් ටොප් අප් කරගන්න. මේ දවස්වල හැමතැනම ගණන් මේ ඒ හින්දා ගණන් ඊයේ නෙමෙයි පෙරේදා ආයෙ වැඩි වුණා නේ. පෙරේදාත් ආයෙ වැඩි වුණා. ඔව් පෙරේදා වැඩි වුණා. මම සෙට් වෙනවා නම් මම ටොප් අප් එකක් ගහගන්න පුළුවන්. WhatsApp මේ ගෲප් එකේ ලින්ක් එක මං මේ මේකේ මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඒකටත් ජොයින් වෙනවා නම් ජොයින් වෙන්න. ඔය හයට හතර ගියා. අන්තිම ලාස්ට් මැච් එක. ඒකේ මේ අර මට ගහන්න හම්බුන්නේ අර ඒකේ කාරයා කොහොම හරි හැංගිලා හිටියේ අතන පිටිපස්සට වෙලා. වෝල් එකක් දාගෙන ගහන්න ගියේ. මං ඒ වෝල් එක උඩ නැගලා ගහන්න ගියේ අන්තිම මැච් එකේ හින්දා. කොහොම හරි ගියේ නෑ මේ ගේමින් විදු කියන්නේ ඌ දෙන්නටම ගැහුවා. ඒ හින්දා ගහ ගන්න බැරුව. අර අරූ රෂ් කරන හොරයි ඌ හැංගිලා ඉඳලා උඩ්පැක නැත්තම් මේ උඩ්පැක එකෙකුයි ඒකේ එකෙකුයි අරන් එන්නේ. උන් බලන්නකෝ ඈ. මූ ඔතන හැංගිලා ඉන්නේ. ඔය ඔතන කන්ටේනර් බැටරි වගේ එකේ. ඔතන ඔය බෝල් එකක් ගහලා හැංගිලා හිටියේ. ඔය ඉන්නේ. අන්තිම මැච් එකේ නම් පොරයා රූල් ඩොස් මේ රූල් වලට ගහන්න ආවා. හයි ෂොට් එකකුත් කරා. ඔතන ගහපු ෂොට් එක වැදුන්න නැත්තම් අපරාධ එතන ෂොට් එක. ඔව් එකෙක් නොක් කරගත්තා ඔතනින්. මූ ඔතන හයි ෂොට් පාරක් වැදුනා. කීංග. වීඩියෝ එක සෙට් වෙනවා නම් ලයික් කරලා කමෙන්ට් එකක් දාන්න. උඹෝ වැදුන තව චුට්ටෙන් හෙල්මට් එක තිබ්බේ නැත්තම් එතන මං නොක් වෙනවා. අර අතන ඔච්චර මේ ෂුවර් ෂොට් එක හරි බොයිස් ඉතින් ඔන්න ඔය විදිහට තමයි අද අපේ වීඩියෝ ඉවර වුණේ. වීඩියෝ එක හොඳයි නම් ලයික් එක. කරලා කමෙන්ට් එකක් දාලා බැනලා හරි කමක් නෑ කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඒකත් හදාගන්න ඕනේ. ටොප් අප් කරගන්න ඕන කොල්ලෝ සෙට් එකේ ඉන්නවා නම් මං මේ කොහෙන් හරි නම්බරයක් දාන්න, ඒකට මැසේජ් එකක් දාන්න. අපේ මේ ගෲප් එකට ජොයින් වෙනවා නම් මේ පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඒකෙන් ජොයින් වෙන්න පුළුවන් කට්ටිය ඉන්නවා නම් ජොයින් වෙන්න. එහෙනම් බොයිස් අදට අපි ගිහින් එන්න. හැමෝම පරිස්සමෙන් ඉන්න, බුස්සරණ අය පරිස්සමෙන් ඉන්න. එහෙනම් බොයිස් අපි ගියා. බයි. BS..